ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න ඉතින් මං ඔයගොල්ලන්ට ගෙනාවද Minecraft වගේ ඉතින් ගහන්න පුළුවන් ගේම් එකක්. මේක ඉතින් Minecraft අර ඔරිජිනල් නෑ. ඒත් Minecraft වගේම ටිකක් ග්‍රැෆික් හොඳයි. ඉතින් මේකේ තියෙන විදියට මේකේ තියෙන්නේ මේකේ නම මිනික්‍රාෆ්ට් කියලා. ඔයාට MB 30ටත් අඩුවෙන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ඉතින් වැඩි කතා නැතුව යමු මොනවද මේකේ තියෙන්නේ කියලා බලන්න. හරි ඉතින් බාන්න ඉතින් මුකුත්ම නෑ වර්ල්ඩ් මම තාම හදලා නෑ. අපි ඉස්කෝලේ ස්කින් වලට ගිහිල්ලා බලමු. ඉතින් බලන්න මේ ඇලෙක්ස් ඉන්නවා, ස්ටිව් ඉන්නවා. මේ තාම ඉතින් මේවා මම මුලින්ම මේ දාගත්ත ගමන් හින්දා මේ අපිට කැමති කෙනෙක්ව දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉතින් මෙන්න මේ ගේම් එක දාගන්න ඉතින් අපි ඉතින් ස්ටීව්ව දාගෙන අපි වැඩි කතා නැතුව වැඩේට යමු. හරි ඉතින් අපි ඔයා මේ මෙතන මේ නිව් කියන එක ටච් කරලා ඔයා වර්ල්ඩ් එක නමක් දාගන්න. මං දානවා ඉතින් අපේ චැනල් එකේ නමම දානවා. කොහොමද දාන්න බැරිද? හරි කමක් නෑ. ඉතින් මං මේක ක්‍රියේටිව් දාලා තමයි හදන්නේ. ඉන්න මේ වගේ නා. ඉතින් ඔයගොල්ලන්ට මං පෙන්නන්නම් මේක ඩේටා ඕනේ නෑ කියලා. සර්වයිවල් තමයි ඉන්නේ. ඔයාලට පේන ඇති. හරි මං මගේ මේකේ තියෙන ඩේටා ඔෆ්ම කරලා දාන්නම්. බලන්න මං ඩේටා ඔෆ් කරලා දානවා. ඉතින් මං කියවනේ මෙන්න මං කිව්වා වගේ මෙන්න මේකට ඩේටා පොඩ්ඩක්වත් ඕනේ නෑ ගයිස්. ඉන්න මයින්ක්‍රාෆ්ට් වගේම තමයි ඉතින්. ඔයාලට ඉතින් මං මයින්ක්‍රාෆ්ට් වගේම කියලා පෙන්නන්න මං දැන් ඔයාලට ක්‍රියේටිව් දාලා හදලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා මෙන්න මේ බැක් කියන එකෙන් ඔයා ඔයාගේ ටයිටල් එකට යන්න. පොඩ්ඩක් මෙන්න මේ වගේ වෙයි. ඊට පස්සේ ආපහු ඔයා මේව කරලා මේකම ක්‍රියේටිව් දාගන්න මෙන්න මෙහෙම. So always day එක ඔන් කරනවා නම් නැත්තම් කමක් නෑ. හරි ඉතින් අපි ආපහු වර්ල්ඩ් එකට යමු. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මං මෙන්න ක්‍රියේටිව් දාලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ඔහොම ඉන්න මං මේකේ තියෙන බඩු ටික පෙන්නන්නම්. මේ මයින්ක්‍රාෆ්ට් වගේම තමයි. මේ එමරන් තියෙනවා හැමදේම තියෙනවා ඉතින් ගයිස්. ඔයාලා ඉතින් මෙන්න මේවා මේ ගේම් එක දාගන්නවා නම් දාගන්න ඉතින් සුපිරිම ගේම් එකක්. මං ඔයාලට මං ආයෙ ඔයාලට ගේම් ප්ලේ එකක් ගේන්නම්. මේ වල ඇඳක් එහෙම හදාගන්න ඉතින් මං ඔයාලට ගේම් ප්ලේ එකක් ගේන්නම්. ඉතින් අපිට මෙන්න මේවා දාගන්නත් පුළුවන් මේ දේවල්ට. ඉතින් මේක සුපිරිම ගේම් එකක් ඔෆ්ලයින්. ඔයාලට දැන් පේනවා ඇති මං මේක ඩේටා ඔෆ් කරලා තමයි තියෙන්නේ. හරි ඉතින් මං ඔයගොල්ලන්ට ඉතින් ගෙනාවා මේ F4 channel එක. යන්න කලින් පොඩි දෙයක් කරන්න තියෙනවා. ඔයාලා channel එක subscribe කරන්න, කමෙන්ට් එකක් දාන්න channel එක මේ වීඩියෝ එක හොඳයි නම් ඔයා කමෙන්ට් එකක් දාලා තියන්න. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් ආයි channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් අදට වැඩ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.